සියලුම රජයේ සේවකයන් සඳහා මාසකට රුපියල් 25000ක ජීවන වියදම් දීමනාවක් ගෙවන්න නිර්දේශ කරලා තිබෙනවා. 25000 තව වැඩි වෙනවද කියන එක පිළිබඳ සංශෝධන ඉදිරිපත් වෙන්නේ වර්ෂ 3කට වරක්. ඒ නිසා සෑම රජයේ සේවකයෙකුටම ලබන අයවැය සිට රුපියල් 25000ක ජීවන වියදම් දීමනාවක් මාසිකව හිමි වෙනවා. රාජ්‍ය සේවයේ අවම මාසික වැටුප 24%ත් 35%ත් අතර ප්‍රමාණයකින් ඉහළ නංවන්න නිර්දේශ ඉදිරිපත් කරලා තියෙනවා. ඒ අනුව මූලික වැටුප එලෙසින් ඉහළ නැංගවීමෙන් පසු 25%ක් කියන්නේ තිබෙන මූලික වැටුප 4න් 1කින් පමණ වැඩි වෙනවා. ඒ මූලික වැටුප වැඩිවීමට දීමනාත් එකතු වුණාට පස්සේ රාජ්‍යංශයේ 15 ශ්‍රේණියේ සේවකයන්ට මාසකට අවම වශයෙන් රුපියල් 55000ක වැටුපක් හිමි වෙනවා. මේක මම හිතන්නේ ඉතා විශාල වැටුප ගැලපීමක්. ඒවා 2025 මේ දිනවල සකස් කරන අයවැය ලේඛනයට ඇතුළත් කරලා තියෙනවා. ඒ ගෙවීම කිරීම සඳහා කැබිනට් අනුමැතිය ඒ සඳහා ලබා දුන්නා. රාජ්‍යංශයේ සියලුම සේවකයන් හා විශ්‍රාමිකයන්ද ඇතුළත් මාසික අවම රුපියල් 1000ක දායකත්වයේ සහිත වඩාත් ආකර්ශනීය ප්‍රතිලාභ හිමිවන පරිදි වෛද්‍ය රක්ෂණ යෝජනා ක්‍රමයක් 2025 අයවැය ලේඛනයට ඇතුළත් කරනවා. ජලගාස්තු සංශෝධනයේ සම්බන්ධයෙන්ද මෙහිදී අදහස් පළ වුණා. නව ජලගාස්තු සූත්‍රය අනුව පවතින ජලගාස්තු අඩු කිරීමට පුළුවන්කමක් ලැබෙන නිසා අඩු ආදායම්ලාභී ගෘහස්ත ඒකකවලට 10%කින් පමණ ජලගාස්තු අඩු කරන්නට ඊට පසු අනිකුත් ක්ෂේත්‍රවල විවිධ කාණ්ඩවලට 5.96 යනාදී වශයෙන් ජලගාස්තු පහත එළීමට තීන්දුවක් ලබා දුන්න. එහිදී විශේෂයෙන් ගෘහස්ත සාමාන්‍ය පොදු ජනතාවගේ ජලගාස්තු 10%ක පමණ ප්‍රමාණයකින් අඩු කරන්නට බලාපොරොත්තු වෙන බව තමයි එතුමා සඳහන් ඒ කැබිනට් පත්‍රිකාවේ සඳහන් කරලා තිබෙන්නේ.